ඉතින් ආයුබෝවන් හැමෝටම ඔන්න CS Agro අද අපි ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙනවා සුපිරිම ස්ප්‍රේ ටැංකියක්. ඉතින් කලින් ඉඳන්ම මේක අපි ගාව තිබ්බා. ඉතින් අලුත් ස්ටොක් ඇවිල්ලා තියෙනවා. මැෂින් 50ටත් වැඩිය ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් අලුත්ම ස්ටොක් එකෙන්, මිල වැඩි වෙන්න කලින් ආපු ස්ටොක් එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන්, පරණ මිලටම අපෙන්, මේ බැටරි ටැංකිය ගන්න. මේක 12 volt 12 ampere lithium බැටරියක් තියෙන මැෂින් එකක්. ලිතියම් බැටරියක් කියන්නේ ගොඩක් අය දන්නේ නෑ. ලිතියම් බැටරි ටැංකියක් කියන්නේ, මේකේ තියෙන්නේ සාමාන්‍යයෙන් ගොඩක් බර අඩු බැටරියක්. ලිතියම් බැටරි කියන්නේ ඔයගොල්ලෝ දන්නවා ඇති දැන් ඔය අලුතෙන් එන, ඉලෙක්ට්‍රික් වාහන වල, ඒ වගේම ෆෝන් වල, ඒ වගේ ඒවා තියෙන්නේ ලිතියම් බැටරි. එතකොට ලිතියම් බැටරි සාමාන්‍යයෙන්, සෑහෙන කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ ලෙඩ් ඇසිඩ් බැටරි, ගොඩක් බරයි. සාමාන්‍යයෙන් ඔය රුපියල් 10,000 ගානට වගේ තියෙන ටැංකි වල තියෙන ලෙඩ් ඇසිඩ් බැටරි. ඉතින් ඒ බැටරිය විතරක් කිලෝ 4ක් විතර බරයි. ඉතින් මේකේ තියෙන බැටරිය සාමාන්‍යයෙන් ග්‍රෑම් 900ක් වගේ තමයි බර තියෙන්නේ. මේක බර අඩු හින්දා ඕනම කෙනෙක්ට සැහැල්ලුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. මේක ටැංකිය පොඩි වුණාට මේක ලීටර් 16 කැපැසිටි එකම තියෙනවා. ලීටර් 16 කැපැසිටි එකම තියෙනවා. අනිත් එක තමයි මේ පෙන්වන්න පොඩ්ඩක් මෙතන. මේකේ තියෙන්නේ, මෙන්න මේ වගේ මේ පවර් ස්ප්‍රේ එකට එන පාර්ට්ස් තමයි තියෙන්නේ. පවර් ස්ප්‍රේ එකට එන බෝල් වෑල් එක, පවර් ස්ප්‍රේ එකට එන ආම් එක, පවර් ස්ප්‍රේ හෝස් එක. ඒක හින්දා මේක ඇත්තටම හොඳ ටැංකියක්. ඒ වගේ මේ වගේ මේ උස්සන් යන්නත් පුළුවන් අතින්. ෆිල්ටර් එක තියෙනවා, බැක් සපෝට් එක තියෙනවා, කොන්දට එන සපෝට් එක. ඒ වගේම මේකේ තියෙනවා, ඊට පස්සේ අපි ගත්තොත් දික් කරන්න පුළුවන් ලාන්සර් එක තියෙන්නේ. ඔයාට තව මේකේ වාසියක් තියෙනවා, මේකට ඕන නම් ටැංකිය බිම තියලා මේ ප්‍රෙෂර් හෝස් එක, දිග ප්‍රෙෂර් හෝස් එක, දිග ප්‍රෙෂර් හෝස් එක දාලා ඔයගොල්ලන්ට පුළුවන්, යූස් කරන්න. ඒ කියන්නේ මීටර් 10, මීටර් 50, මීටර් 100 වගේ ප්‍රෙෂර් හෝස් තියෙනවා අපි ගාව. ඔයගොල්ලන්ට පුළුවන් මේ ටැංකිය බිම තියලා එක තැනක තියලා, මේ ප්‍රෙෂර් හෝස් එක, මේ පාවිච්චි කරලා ලාන්ස් එක අරන් ගිහිල්ලා මේ, වගාවේ පාවිච්චි කරන්න. එතකොට ටැංකිය කරේ එල්ලන් යන්න ඕනේ නෑ. ඒ වගේම නොසල් වර්ග 6ක්, 1 2 3 4 5යි ඉතින් තියෙන ග්ලව්ස් දෙකක් හම්බ වෙනවා. ඉතින් සුපිරිම ටැංකියක්, මං ටැංකිය ගලවපු එකක් තියෙනවා ඔයගොල්ලන්ට පෙන්නන්න. මේ තමයි අපි පාවිච්චි කරන ටැංකිය. මේක ඇත්තටම අපි පාවිච්චි කරන ටැංකිය දැන් අපි මං හිතන්නේ මාස 6ක් විතර පාවිච්චි කරනවානේ. මාස 6ක් විතර පාවිච්චි කරනවා. ඉතින්, සුපිරියටම තියෙනවා, බර අඩුයි. මෙන්න මේකට තමයි මං කිව්වේ අර ප්‍රෙෂර් හෝස් හයි කරන්න පුළුවන් කියලා. මේ තියෙන මීටර් 100 ප්‍රෙෂර් හෝස් එක. මීටර් 100 ප්‍රෙෂර් හෝස් තියෙනවා, මීටර් 10 තියෙනවා. මීටර් 10 තියෙනවා, ඒ වගේම මීටර් 50 තියෙනවා. මීටර් 50ක් තියෙනවා. ඉතින් මේ ප්‍රෙෂර් හෝස් පාවිච්චි කරලා, ඔයගොල්ලන්ට පුළුවන් මේ ටැංකිය එක තැනක තියලා, දුරට අරන් ගිහිල්ලා ගහන්න. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කියන්න මේකේ ලේබල් මිල වෙන්නේ, 18900යි. ඉතින් 18900ක් වෙන මේ ටැංකිය අපි දෙනවා ඔයගොල්ලන්ට, 18900ට.